hidenne 37 na yabattumane ada ada api me mahajanata denuwen me virodhatave dakwanne aanduwa adika lesa badubara patawala mahajanatawata kutuma peedanayak dena me aanduwa gedara yawanna e gedara yawima sadahai ada me rate janathawa ekarasi karanne meka aarambayak vitarai me aanduwa gedara yawana sadana api aarambha karanne ada ada indala lankawa purama me virodhatawa pala karanne janathawa paarata bassana e vyapari adhikarana jayagrahane karala me rate anil wickrama singha pohottuwa nathi aanduwa hadanna api laasthi kiyala prakash karanna kamathi Ada mereka jalan tahu pelagai ini, ada perlu malapur
ekor tiakan kurang itu mana kene? Itu mana punji dunia yang ada kan mahanduran naik ke? Muka api itu mana cakti lebah dina? Kehilu kau dijalan tahu aja pelik kehilu ini. Jangan aja baju orang ini kang. Orang akmi mana asin? මම හිතන්නේ මේ ආණ්ඩුව දැන් ඇත්තටම ජනතාවට කරන්න බැරි තරම් විශාල පීඩනයක් ඇති කරලා තියෙන්නේ. ඒකින්ද අපි මේ පීඩණයෙන් ජනතාව මුදවා ගැනීමේ සටන ආරම්භ කරලා තියෙනවා. මම හිතන්නේ මේ සටන විජයග්‍රහණයෙන් තමයි අවසාන වෙන්නේ. අපි විශ්වාස කරනවා මේ රට ගොඩනගන ආර්ථික වැඩපිළිවෙලත් ඒ වගේම රටේ ජාතික ආරක්ෂාව ඇතුළු අධ්‍යාපනයේ සෞඛ්‍ය ඇතුළු සියලුම දේවල් රැකගැනීමේ යාන්ත්‍රණය තියෙන අපිත් එක්ක කියලා ඒකින්ද පැහැදිලිව මේ ආණ්ඩුව පෙරළන පළවෙනි වෙඩිමුරිය තමයි මේ පත්තු වෙලා තියෙන්නේ. 20-24 කියන්නේ වෙනසක් කරන වසරක් ස්ථිර වශයෙන්ම අපි සජ බාණ්ඩුවක් හදනවා හදලා අපේ සජිත් ප්‍රේමදාස මහතා මේ රටේ ජනාධිපති කරනවා එහෙම කළා අපි මේ රට ඉතාම හොඳ තත්ත්වයකට ගේන අලුත් වැඩපිළිවෙලක් එක්ක නැවතත් මේ රට පළවෙනි ලෝක රටක් බවට පත් කරන මේ සටන තමයි මේ ආරම්භ කළා තියෙන්නේ චන්දිම වීරක්කොඩි ඕට්ටුවෙන් චන්ද ඉල්ලුවේ අපි මේ චන්දිම වීරක්කොඩි කියන්නේ මෙතන දකින්නට නොලැබෙන චරිතයක්. අපි එතුමගෙන් අහනවා මොකද මෙතන ආද? අපි ජනතාවත් එක්ක ඉන්නේ මේ රටේම ජනතාව අද එකවන්ව කියන්නේ අර එදා රජ අර කතාවක් තිබුණා නොමල ගේකින් අබ මිටක් හොයන් එන්න කියලා. අද මුළු රටම අහන්නේ මේ රජයට කැමති ගේකින් අබ මිටක් හොයාගන්න බෑ අබෑටයක් අරන් ඉන්න කියලා. මුළු රටම කියන්නේ ජනතාවම කියන්නේ මුන් පළව හරින්න ඕන කියලා. ජනතාවත් එක්ක ඉන්න මහජන නිදහස කැමති. අපි එතන තමයි ඉන්නේ. නගිනේර කොළඹ මේනි සංවිධායකතුමා අනුරාධ අපි ආමු බලන්න අනුරාධ සහෝදරයගේ මොකද අද හිතන්නේ සෙනගෙම්ම කියන්න පුළුවන්නේ ජනතාවට කොයිතරම් ඇති වෙලා තියෙනවද ජනතාවට ජීවත් වෙන්න බැරි රටක් හදලා තියෙන ආණ්ඩුව එලවන්න ජනතාවට කොයිතරම් උවමනාවක් තියෙනවද කියන එක ජනතාවෙම පේනවනේ මොකද ඉතින් වාර නියෝග ගත්තා නේද කොයිතරම් වාර නියෝග ගත්තත් මේ ජනගංගාව නවත්තන්න බෑනේ පොලිසිය කට්ටියට ඇති වෙලා තියෙන්නේ ඒක හින්දා කොයිතරම් වාර නියෝග ගත්තත් අපි මේ ගමන යන එක යනවාම තමයි රනිල් රාජපක්ෂ ආණ්ඩුව එලවල මිස පස්ස බලන්නේ සටන් පාට ගේමින් එනවා අපේ යාලේ මොකද හිතන්නේ අද නියත වශයෙන්ම එළඹෙන ජනාධිපතිවරණය සජිත් ප්‍රේමදාස මහත්තුමා මේ රටේ නායකය කරලා මේ රටේ දුක් විඳින මිනිසුන්ට සාධාරණීෂ්ඨ කරලා සමග ජනබලයේගේ ආණ්ඩුවක් හදලා ඒ ආණ්ඩුව තුල පසුගිය මැතිවරණයේ පොදුජන එක්සත්වරුන්ට ඡන්දය පාවිච්චි කරපු ඒ අහිංසක පාක්ෂිකයා තෙකුතු කරලා සජිත් ප්‍රේමදාස මේ රටේ ජනාධිපති කරන වැඩපිළිවෙල අපි ඉදිරියට ගෙනියලා එළඹෙන ඕනම මැතිවරණයකදී සමග ජනබලයේගේ රජයක් අපි බිහි කරනවා කියන එක නොබියව අපි ප්‍රකාශ කරනවා එහෙම කියන්නේ හේතුව මේ රටේ අහිංසක මිනිසුන්ට ජීවත් වෙන්න විදියක් නැතුව මේ රටේ අහිංසක මිනිහට
ada pol gediya carrot kilo ekak rupiyal 2000ට ගිහිල්ලා බම්බඩු කිලෝ එක රුපියල් 1000ට ගියපු යුගයක් මේ ඉතිහාසයේ කවදාකවත් දවසක තිබුණේ නැහැ මේ හැමදේටම රාජපක්ෂ වරුන් සහ රනිල් වික්‍රමසිංහගේ ඒ නායකයා වගේ කියන්න ඕනේ රනිල් වික්‍රමසිංහට හදවතක් නැති පපුවක් නැති නායකයෙක් 134 දෙනෙක් එකතු වෙලා බීගරුවට මේ රටේ දුක් විඳින මේ පොළවේ ජීවත් වෙන ඒ අහිංසක මිනිස්සු ඔක්කොම දුප්පතගේ හිතවත සජිත් ප්‍රේමදාස මේ රටේ ජනාධිපති කරන දවස වැඩි ආතක නැති බව ආදරණීය තමුන්නාසලට කියන්න කැමතියි අඳුරන කෙනෙක් පේනවද ඕමක මාසනේ තුමා ඇතුළු ආණ්ඩුව ඉතාම බියගුළු වැඩක් කරලා තියෙනවා පාරවල් වහලා එයා හිතනවා ඇති පාරවල් ඇව්වා කියලා අපේ මේ පෙළපාලිය නවත්තන්න පුළුවන් අපේ මේ ජනතාව නවත්තන්න පුළා කියලා අපි වහන්න වහන්න අපි ජනතාව වැඩි කරගෙන මේක නවත්තන්නේ නැහැ මේ ජයග්‍රහණය වෙනකන් අපි මේක ඉස්සරහට යනවා තරුණ නීතිඥ මහත්මයෙක් තිවං කාටිගල කලවාන අපි ආමුකෝ තිවංක මහතාගේ මොකද කියලා අද ඔබට දැනෙන සතුටද ඔව් ඉතාමත් සතුටුයි මොකද මේ ජනතාව අපි ආවේ රත්තපුරෙන් උත් පෙල්ලා ඉතිරී ගොස් හැම තැනම ලංකාවට ඇවිල්ලා අපේ මිනිසුන්වත් ඉඳ නැති වෙලා කිසිදු ප්‍රශ්නයක් නැතුව මේක කරගෙන යනවා පොලිසියට බාධාකුත් නැහැ අපි මිනිසුන්ට බාධා කරන්නෙත් නැහැ ඔවුන්ගෙන් අපට බාධාකුත් නැහැ මේ ආණ්ඩු ඉස්සර වශයෙන්ම ඉන්න සද්ද පෙල්ලනවා අපිට ඕනේ ආණ්ඩුව අපිට ඕනේ ආණ්ඩුව අපිට ඕනේ ආණ්ඩුව